Hello everyone පුතේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔය ආසයිනේ. ඉතින් අර අපි කියනවා මේ හැමදේම දැනගත්තට වැඩක් නැහැ. එක එක තැන් වල තියෙන වචන දැන් ඒ කියන්නේ තැන් වල අපි කියන ගෙයක් ගත්තොත් ගෙයක තියෙන දේවල්. right? එතකොට බැංකුවක ගියොත් බැංකුවේ තියෙන වචන. right? ඒ වගේ අපි ඉගෙන ගන්න ඕනේ. අද මම ඔයාලට අරගෙන ආවේ මොකද්ද දන්නවද? ගෙයක් ඇතුලේ තියෙන දේවල් ටික. හරිද? ගේ ඇතුලේ තියෙන මොනවාද මේ දේවල්? ඔය අහලත් ඇති, දන්න වචනත් ඇති, නොදන්න වචනත් ඇති. දන්න කෙනෙක් නම් මතක් කරගන්න චුට්ටක් මේක අහන්න. නොදන්න කෙනෙක් නම් ඔයා අදාළ දේවල් අරගෙන සටහන් කරගන්න. පුතේ වහලට අපි මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? වහලට කියන්නේ අපි roof කියලා. ROOF roof. පුතේ වහලට අපි කියන්නේ roof කියලා. ROOF අපි roof කියලා කියනවා වහලට. right? එතකොට කාමරයට අපි මොකක්ද ඉංග්‍රීසි වලින්? කාමරයට කියන්නේ room කියලා. කාමරය room right? එතකොට දොරට කියන්නේ door. එතකොට අපි කෑම කන කාමරයට මොකක්ද කියන්නේ? අපි කෑම ගන්න කාමරයට. කෑම ගන්න පොඩි කාමරයක් අපිට තියෙනවා. අපි ඒකට කියනවා dining room. What is that? dining room. එතකොට අපි නාන කාමරය bathroom. right. එතකොට ස්තෝපුවක් අපිට තියෙනවානේ. වහලා තියෙනවානේ ස්තෝපුවට වෙලා ඉන්නවා කියලා. ඒකට කියනවා veranda. right? veranda. okay. එතකොට අපිට තියෙනවා අතු ගන්න මිදුලක්. මිදුලට ඇත්තටම ළමයි ඔයගොල්ලෝ දන්නේ නැහැ ඉස්සරින් මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා කියලා මේ වචනේ. මිදුලට කියන්නේ compound කියලා. right? අපි කියනවා sweep the compound. මිදුල අතු ගන්න. sweep the compound. මිදුල අතු ගන්න. sweep the compound. මම දන්නවා මේ වචන නම් ඔයා දැනගෙන හිටියේ නැහැ කියලා. right? මිදුලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ compound කියලා. sweep the compound. sweep the garden. වත්ත අතු ගන්න. sweep the compound. මිදුල අතු ගන්න. right? පුතේ ජනේලෙට නම් කියන්නේ window නේ. window window කියන්නේ ජනේලෙට. right? එතකොට කුස්සිය මුළු තැන්ගේ අපි උයන කියන තැන right කොහමද? එතකොට කොහමද? kitchen වෙනයි chicken වෙනයි එක පටල ගන්න එපා. ගොඩක් අය මේක පටල ගන්නවා chicken and kitchen. ඒක සිවිලිම තමයි සිංහලෙන් සිවිලිම. නමුත් ඉංග්‍රීසි වලින් ceiling. ගොඩක් අය ඇඩ් එකට කියනවා සිවිලින් කියලා. එහෙම එකක් නෑ. ceiling. right. පුතේ මේ වගේ වටින කියන දේවල් ඉගෙන ගන්න හැමදාම ඉගෙන ගන්න. මේක දැන් ඔයා බලන අලුත් කෙනෙක් නම් දැම්මම අපිත් එක්ක සම්බන්ධ වෙන්න. right? ඔයා දැම්මම සම්බන්ධ වුණොත් ඔයාට හෙට දාන වීඩියෝස් එකක් නෑර පෙන්නනවා. හැම එකක්ම පෙන්නනවා ඔයාට. ඒ හින්දා දැම්මම අපිත් එක්ක සම්බන්ධ වෙන්න. right? එහෙනම් ආයේ මේ වගේ ලස්සන එදිනෙදා භාවිතා කරන පාඩමකින් මම ඔයාව හම්බෙන්නම්. right? See you next video. Have a great day you all. Bye bye.